මහ පොළොව ඉඩෝරයට ඉරි තැළුණට ගස්වැල් වල කොළ හැලිලා ගස්වැල් මැලවුණාට වත්සානයත් එක්ක ඒ පොළොව ගස්වැල් සුවපත් වෙනවමයි. ගස්වල මල්පල දරනවමයි. කෙනෙකුට හිතෙන්න පුළුවන් ජීවිතේ හැමදාම ප්‍රශ්නමයි, කරදරමයි. අනේ මගේ ජීවිතේට සතුටක් සැනසීමක් උදා වෙන්නෙම නැද්ද? මේ ප්‍රශ්න කරදර මගේ ජීවිතෙන් පලා යන්නේ නැද්ද කියලා. මෙහෙම හිතලා ඇතැම් අය ජීවිතෙන් සමුගන්න අවස්ථා පවා තියෙනවා. නමුත් හොඳට හිතට ගන්න, ජීවිතේට එන කිසිම ප්‍රශ්නයක්, කරදරයක්, අර්බුදයක්, ආපදාවක් නිත්‍ය නෑ, ස්ථිර නෑ. පින්වතුනි, මේ හැම දෙයක්ම වෙනස් වෙලා යනවා. ආශාවටවත් උවමනාවෙන්වත් කිසිම ප්‍රශ්නයක් හැමදාම තියාගන්නටත් බෑ. මේ සියලු දේම වෙනස් වෙනවමයි. ඔය අදහස හොඳට හිතට දාගන්න. ප්‍රශ්න කරදර එද්දි ඒ වගේම පලා යන්නේ නැතිව, කඩා වැටෙන්නේ නැතිව ඒවට මුහුණ දෙන්න. ඒ ප්‍රශ්න කරදරම ජීවිතේට හොඳ පන්නරයක් කරගන්න.